හෙලෝ කට්ටිය. ඉතින් ඔන්න ඔයාලට අද අපි කියලා දෙන්න යන්නේ කොහොමද දරාස් එකකින් හරියටම ඕඩරයක් ප්ලේස් කරගන්න කියලා. ඉතින් අද ඔයාලට කියලා දෙන්නේ COD විදිහට ඕඩරයක් ප්ලේස් කරගන්න විදිහ. මෙතනදී ඔයාලට කියලා දෙනවා වවුචර්ස් පාවිච්චි කරන්නේ කොහොමද ඒ හැමදේම. ඉතින් අපි යන් මුලින්ම දරාස් ඇප් එකට. ඉතින් මේ විදිහ පොඩි ඇඩ් එකක් ලෝඩ් වෙලා ඒක අයින් වෙනවා තප්පර 3කින් වගේ. ඊළඟට ඔයාලට ගියාට පස්සේ අපි කලින් වීඩියෝ වලදී කියලා දීලා තියෙනවා මේ උඩ තියෙන්නේ මෙන්න මේ විදිහට ස්ලයිඩ් වෙන්නේ මේක තමයි බැන බාර් එක. ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් තියෙන ඔෆර්ස් ඊළඟට ඔයාලට ගන්න තියෙන හොඳ මොනවාද තියෙන ප්‍රොඩක්ට් ඒ වගේ දේවල් මෙතන උඩ බලා ගන්න පුළුවන්. හරි. ඉතින් මේකේ මෙන්න මේ කොළ පාට වගේ මෙන්න මේ පාටෙන් තියෙන්නේ බෑන්ක් බැන එක. ඉතින් මේකේ ඔයාලට බලා ගන්න පුළුවන් බෑන්ක් ඔෆර්ස් මොනවාද ඔයාලට ගන්න තියෙන්නේ කියලා. ඉතින් අපි මේක ක්ලික් කරමු. ඉතින් ක්ලික් කරාට පස්සේ ඔය විදිහට ලෝඩ් වෙනවා. ලෝඩ් වුණාට පස්සේ පේනවා ඇති මෙතන තියෙනවා එක එක ඔප්ෂන්ස්. NDB ක්‍රෙඩිට් කාඩ් වල 10%ක් තියෙනවා කියලා තියෙනවා මේ වෙලාවේ. ඉතින් මේක ඔයාලා ගන්න වෙලාවට ඔයාලගේ බෑන්ක් එකේ අදාළ එකට හරියන්න තියෙන්න පුළුවන්. ඉතින් දැන් දරාස් පොයින්ට් වලට 10%ක් තියෙනවා. කොකෝ පේ වලට 5%ක් තියෙනවා. ඉතින් ওই විදිහට තමයි මේකේ දැනට ඔෆර්ස් තියෙන්නේ. ඉතින් මම මේවා පාවිච්චි කරන්න යන්නේ නැහැ. මොකද මම COD ඕඩරයක් තමයි දැන් ටක් ගන්න ප්ලේස් කරලා පෙන්නන්න යන්නේ. හරි. ඉතින් අපි බලමු මෙතන ප්‍රොඩක්ට්ස් මොනවද තියෙන්නේ කියලා. ඉතින් දැන් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් ලයිව් දරස් ලයිව් බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ ඔයාලට ලයිව්ම බලලා ප්‍රොඩක්ට් එක ගන්න හැකියාවක් තියෙනවා. ඒ වෙලාවට හොඳ ඔෆර්ස් එක්ක වවුචර්ස් වගේ දේවල් එක්ක. ඊළඟට මේ මෙතන ෆ්ලෑෂ් සේල් එකේ ඔයාලට මේ වෙලාවේ ගොඩක් අඩු මිලකට ගන්න තියෙන ප්‍රොඩක්ට් බලා ගන්න පුළුවන්. ඔයාලට පේන්නනම් ඔව් මේ පේනවා ඇති. ඉතින් රුපියල් 15කට පොතක් දාලා දෙනවා. මේ වෙනකොටත් ඉවර වෙලා තියෙනවා. ඉතින් මේ විදි දේවල් නම් ලොකු වෙලාවක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඔයාලට පේනවා ඇති දැන් මම ක්ලික් කරද්දිත් ඒ වෙනකොට ඒක විකින්ලා ඉවරයි. ඉතින් ඔයාලටත් මේ විදිහේ chance ගන්න පුළුවන්. මේවා ටක් ගන්නකොට notification එන්න හදලා තියාගන්න. අපි ඒක ඉදිරියට කියලා දෙන්නම් කොහොමද notification එන්න හදාගන්නේ හැමදේම. හරි. අපි දැන් යම් ප්‍රොඩක්ට් එකක් ඕඩර් කරන්න බලමු. හරි. අපි නිකම්ම දරස් ලයිව් එකේ තියෙන ප්‍රොඩක්ට් එකක් ඕඩර් කරමු. ඉතින් මේ විදිහට ලයිව් එක ක්ලික් කරගන්න. ඊළඟට මේ පහළ මෙතන ප්‍රොඩක්ට් පෙන්නනවා. ඊළඟට මෙන්න මේක ඇතුලේ ප්‍රොඩක්ට් බලා ගන්න පුළුවන්. ඉතින් ගොඩක් ප්‍රොඩක්ට් තියෙනවා මේගොල්ලන්ගේ. අපි බලමු. හරි. ඉතින් දැන් මේ ප්‍රොඩක්ට් එක රේටින් පේනවා ඇති. තියෙනවා හොඳට 134ක් කෑලි විකින්ලා තියෙනවා. ඒක නිසා බය නැතුන් අරගන්න පුළුවන්. පේනවා මෙන්න මේ විදිහට ඔයාලට මේක විශ් ලිස්ට් එකට ඇඩ් කරගන්න පුළුවන්. එතනින් ඔයාලට වෙන්නේ මේ ප්‍රොඩක්ට් එක පස්සේ ඔයාලා ගන්න හරි නැත්තම් ඒ විදිහ තියාගන්න ඕන නම් ඔයාලට මේක මෙතනින් දාලා තියාගන්න පුළුවන්. නැත්තම් add to cart එකෙන් මේ විදිහට cart එකට ඇඩ් කරලා තියාගන්න පුළුවන්. පස්සේ ප්‍රොඩක්ට් එක මිල දී ගන්නවා නම් හරි. ඉතින් දැන් අපි මේක බලමු කොහොමද buy now කරන්න කියලා. ඉතින් මෙතන buy now බටන් එක තියෙනවා. දැන් ඔයා add to cart කරලා තවත් ප්‍රොඩක්ට් එක මිලදී ගන්න මෙතනින් යන්න පුළුවන්. මම දැන් buy now option එකකින් යන්නේ. ඉතින් මේ විදිහට buy now කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මේකේ ඔයාලට කාඩ් පේමන්ට් කරනවා නම් ඔයාලට පුළුවන් ඔයාලා දරාස් හබ් එකක් නැත්නම් තැපැල් කන්තරුවක් ළඟ ටවුන් එකක වගේ ඉන්නවා නම් මෙන්න මේ ඔප්ෂන් එක පාවිච්චි කරලා ඩිලිවර් කොස්ට් එක අඩු කරලා ඔයාලා නිතර ටවුන් එකට යන කෙනෙක් නම් මේ ඔප්ෂන් එකෙන් පුළුවන් ඔයාලට ඒ හබ් එකට විතරක් ගෙන යන්න. ඒ කියන්නේ ගෙදරටම ගෙන්න ගන්න නැහැ. ඔයාලා දරාස් හබ් එකකට හෝ නැත්නම් ළඟ තියෙන තැපැල් කන්තරුවකට ගෙන්නගෙන එතනට ආවට පස්සේ ඔයාලට OTP එකක් එවනවා. ඒක දීලා ඔයාලට ප්‍රොඩක්ට් එක ගන්න පුළුවන් අතට.
ඒ විදිහට ඔයාලට අවශ්‍ය නම් මේ මෙතනින් ඔප්ෂන් එකෙන් කරගන්න පුළුවන්. මේ දැන් මෙතන පේනවා ඇති මේ පෝස්ටල් කියලා පෙන්නන්නේ පෝස්ට් ඔෆිස් තියෙන ඒවා. ඊළඟට මේ දරස් DEX කියලා පෙන්නන්නේ දරස් හබ්. ඒ විදිහ තැන් වලින්මුත් කලෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් ඒකත් මම කරන්න යන්නේ නැහැ. දැන් මෙතන පේනවා ඇති ඔයාලට item එකේ value එක 999යි. ඊළඟට deliver cost එක add වෙලා තියෙනවා 249ක්. ඊට පස්සේ total එක මෙන්න මෙතන පෙන්නලා තියෙනවා. මේ යටම family part පෙන්නලා තියෙනවා. ඉතින් ඒක තමයි අපි දැන් ගෙවන්න අතේ තියාගන්න ඕනි ගාන. ඊළඟට මේකේ place order ගියාට පස්සේ ඔයාලට ඔව් දැන් මේකේ ඔයාලට පේනවා ඇති COD විදිහට දැම්මම රුපියල් 30ක් cash payment fee එකක් විදිහට add වෙනවා. ඔයාලා card payment වගේ කරනවා නම් ඒක add වෙන්නේ නැහැ. මේක ගොඩක් වෙලාවට තියෙන අර මේ payment method එක පාවිච්චි කරනවා නම් ඒ කියන්නේ COD payment method එක පාවිච්චි කරනවා නම් ඔයාලට රුපියල් 30ක් වැඩිපුර ගෙවන්න වෙනවා cash collect කරගන්න ඒවලට දෙන්න ගෙන්නද්දි. ඉතින් ඔයාලට පුළුවන් ඒක නැතුම් ඕනනම් credit card debit card පාවිච්චි කරන්න. අවුලක් නැහැ. රුපියල් 30 අවුලක් නැහැ. මම පෙන්නන්නම් දාලා මෙතනින් කොහොමද මේ order එක place කරන්න කියලා. ඉතින් දැන් මේ මෙතන 30 add වුණාට පස්සේ 1278යි ගෙවන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලා තියෙන confirm order එක ඔබන්න විතරයි. ඔන්න ඔහම load වෙනවා. payment loading කියලා වැටෙනවා. දැන් order එක place වෙලා ඉවරයි. ඉතින් දැන් මේකේ tracking වලට ගියොත් එහෙම දැන් මෙන්න මෙතන order number එක මෙතන පෙන්නලා තියෙනවා. ඊළඟට මෙන්න මෙතන ඔයාලට පේනවා ඇති estimate time එකක් පෙන්නනවා. මේක මැයි 24ත් 25ත් අතර එයි කියලා ඔයාලට. ඉතින් මෙතනින් view order එකෙන් ඔයාලට order එකට යන්න පුළුවන්. දැන් මෙතන පේනවා ඇති details පෙන්නලා තියෙනවා. මේ order number එක මෙතන තියෙන්නේ. ඔන්න ඔහම details ටිකක් පෙන්නලා තියෙනවා. ඉතින් ওই විදිහට තමයි order එකක් place කරගන්නේ. ඔයාලටත් පුළුවන් ওই විදිහට order එකක් place කරගන්න COD විදිහට. එහෙනම් අපි ඊළඟ දවසේ තවත් වීඩියෝ එකක් එක්ක එනකම් අදට සමු ගන්නවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.